back to my YouTube channel. ඉතින් අද වීඩියෝ එක first day of attending lectures. First, let's pack my bag. අද තමා මුලින්ම අපිට ලෙක්චර්ස් තිබ්බේ. ඉතින් ලෙක්චර් හෝල් එක හොයාගන්න චුට්ටක් වෙලා ගියා අපිට. ඒ දවසේ එක ලෙක්චර් එකයි තිබ්බේ. ඉතින් ලෙක්චර් එකට ඉඳලා අපි ආයේ ගෙදර යන්න ආවා. එකේ තමා වෙසක් තියෙන්නේ. ඉතින් මං එන ගමන් වෙසක් කූඩු අලවන්න සවුකුළු අරන් ආවා. ඉතින් අද වෙසක් කූඩු ටික අලවන්නේ නැහැ. ඒක වෙන දවසක කරන්නේ. ඉතින් අදට එච්චරයි. Thank you for watching.